ආයුබෝවන් වෙල්කම් ටු කච්චිල් මෙමෝස් YouTube channel. ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ channel එක subscribe කරන්න. අපි අද කතා කරන්න හදන්නේ බ්ලොගර් කෙනෙක්ට තවත් ගොඩක් වැදගත් topic එකක් ගැන. අපි අද බලමු crawled currently not indexed කියන issue එක Google Search Console එකේ resolve කරන්නේ කොහොමද කියලා. මුලින්ම අපි බලමු crawling කියන්නේ මොකක්ද කියලා. Google එක ඔයාගේ blog page එක Google search engine එකට add කරන්න හඳුනා ගැනීමේ process එකට අපි කියනවා crawling කියලා. මේකෙදි ඔයාගේ page එක අලුත් page එකක් වෙන්නත් පුළුවන්, එහෙම නැත්නම් update කරපු page එකක් වෙන්නත් පුළුවන්. ඒ වගේම indexing කියන්නේ Google එක ඔයාගේ blog page එකේ content එක සහ meaning එක analysis කරලා ඒ page එක Google search results වල visible වෙන විදිහට index කිරීම තමයි indexing කියන්නේ. හැබැයි මේකෙදි ඔයාගේ page එක Google Search Essentials කියන requirement fulfill කරලා තියෙන්න ඕන. අපි බලමු මොනවද මේ Google Search Essential කියන්නේ කියලා. මේකෙදි Google එක requirement තුනක් ගැන mention කරලා තියෙනවා. පළවෙනි එක තමයි technical requirements. Technical requirements කියන්නේ ඔයාගේ blog page එකේ තිබිය යුතු technical features. මේ features හරියට තියෙන්න ඕන මේ blog page එක publish කරන්න. උදාහරණයක් විදිහට font size එක, image quality එක, ඒ වගේ දේවල්. දෙවෙනි එක තමයි spam policies. spam policies ඔයා හරියටම follow කරලා තියෙන්න ඕන. ඔයාගේ page එක මේ එක spam policy එකක් හරි violate කරලා තිබ්බොත් ඔයාගේ page එක publish කරන්නේ නැහැ. උදාහරණයක් විදිහට child care policies, ඒ වගේම ඔයා illegal දෙයක් ප්‍රමෝට් කරන්න හදනවා මේ page එකේ Google එක ඔයාට ඒකට ඉඩ දෙන්නේ නැහැ. තුන්වෙනි එක තමයි key best practices. මේකෙදි ඔයාගේ page එකේ reliable එක, content එක, ඒ වගේම මේ page එක helpful වෙන්න ඕන, ඒ වගේම site appearance එක, මේ වගේ best practices මේ page එකේ තියෙන්න ඕන. එහෙම තියෙනවා නම් මේ page එක Google එක publish කරනවා. ඉතින් මෙන්න මේ Google Search Essentials කියන මෙන්න මේ key parameter තුන fulfill කරනවා නම් ඔයාගේ page එක Google search results වලට visible වෙන විදිහට index කරනවා. Crawled currently not indexed කියන issue එක Google Search Console එකේ resolve කරන process එක තමයි අපි දැන් මේ කතා කරන්න හදන්නේ. මේ තියෙන්නේ MechMemo කියන blog එක. මේ blog එකේ mechanical related දේවල් තමයි ගොඩක් වෙලාවට publish කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ blog එකේ තියෙන දේවල් බලලා ඔයාලගේ knowledge එක improve කරගන්න. ඉතින් මම මේ blog එකේ blog pages Google Search Console එකේ submit කරලා තියෙනවා indexing වලට. අපි දැන් Google Search Console එක open කරගමු. කලින් වීඩියෝ එකේදී මම කිව්වා Google Search Console එක open කරගන්න පුළුවන් ඔයාලගේ blog එකේ settings එකේ තියෙන link එක හරහා. මම දැන් Google Search Console එක open කරගන්න හදන්නේ. ඒකට මම settings වලට ගිහින් settings වල crawlers and indexing කියන part එකේ Google Search Console කියන link එක click කරනවා. ඒකෙදි මට මගේ Google Search Console කියන account එකට redirect වෙනවා. Google Search Console එක open වුණාම ඊළඟට මම indexing වල pages කියන tab එක click කරනවා. මට බලා ගන්න පුළුවන් මගේ කොච්චර page ප්‍රමාණයක් index කරලා තියෙනවද, කොච්චර page ප්‍රමාණයක් index කරලා නැද්ද කියලා. මේකේ පහළට යනකොට මට බලා ගන්න පුළුවන් ඇයි මගේ page index කරලා නැත්තේ කියලා. මෙතන ඔක්කොම details තියෙනවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා අද අපි කතා කරන reason එක. Crawled currently not indexed.
ඒකේ source එක Google system. මේක Google system එක හරහා එන issue එක. එතකොට validation එක not started pages එකයි. මෙන්න මේ issue එක තියෙන page එකයි දැනට මගේ blog එකේ තියෙන්නේ. Scroll currently not indexed කියන issue එක ගොඩක් website වලට natural issue එක. ඒක Google එකට automatically resolve කරගන්න පුළුවන්. ඒකට අපි මේ pages නැවත indexing වලට submit කරන්න ඕන. අපි දැන් මේක open කරලා බලමු. මේක open කරාම අපිට බලා ගන්න පුළුවන් scroll currently not indexed මේක තමයි අපේ reason එක. affected pages එකයි මේ pages එකේ URL එක අපිට බලා ගන්න පුළුවන්. මේක තමයි issue එක ඇවිත් තියෙන page එක. මේක පුළුවන් ඔයාට open කරලා බලන්න. මෙන්න මේ open in new tab කියන icon එක click කරාම ඔයාගේ page එක ඔයාගේ Google tab එකේ open වෙනවා. ඒ වගේම මේකෙදි ඔයාගේ අපි හිතමු මෙතන pages එකක් නෙමෙයි pages 10ක් ඔයාලට පෙන්වනවා කියලා. එතකොට මෙතන තියෙන all known pages. මේකෙදි මේ ඔක්කොම pages වලට අපි මේ process එක කරන්න ඕනේ නැහැ. අපි මෙතන all submitted pages click කරාම අපිට බලා ගන්න පුළුවන් affected pages කරන්න. එතකොට අපි මේ process එක මෙන්න මේ pages කරන්නට විතරක් කරන්න ඕන. මම මේ process එක කරන්නේ මෙන්න මේ pages වලට විතරයි. මගේ නම් මේකේ pages එකයි තියෙන්නේ. මේකේ pages ඔයා all submitted pages click කරාම ඔයාගේ pages පහක් වෙනවා නම් ඔයා ඒ පහටම මේ process එක කරන්න ඕන. මේ හැම දෙයකටම කලින් මේ issue එක resolve කරන්න ඔයා බලන්න ඕන ඔයාගේ blog එකේ crawlers and indexing කියන settings එක enable කරලාද කියලා. අපි බලමු මගේ blog එකේ ඒ settings එක indexing කරලා තියෙනවද කියලා. blog site එකට ගිහින් settings open කරගෙන scroll down කරාම crawlers and indexing part එක හොයාගන්න පුළුවන්. ඒකෙදි මේ අදාළ settings මේ විදිහට තියෙන්න ඕන. enable custom robots.txt enable කරලා තියෙන්න ඕන. ඒ වගේම custom robots.txt code එක add කරලා තියෙන්න ඕන. මම මේ code එක video description එකේ දාන්නම්. ඕගොල්ලෝ මේක copy කරගෙන මේ තැනට add කරන්න. මතක ඇතුව ඔයාගේ domain name එක change කරන්න. ඒ වගේම enable custom robots header tags enable කරන්න. මේ settings මේ විදිහට හදාගත්තට පස්සේ අපිට පුළුවන් අපේ issue එක resolve කරන්න. ඒකට අපි නැවත Google search console එකට යන්න ඕන. මම දැන් open කරන් ඉන්නේ අපිට අදාළ issue එක මම හදන්නේ දැන් ඒක resolve කරන්න. මම මුලින් කිව්වා scroll currently not indexed කියන එක ගොඩක් website වලට natural දෙයක්. මේක Google එකට පුළුවන් automatically resolve කරගන්න. හැබැයි අපි මේක නැවතත් indexing වලට submit කරන්න ඕනේ. ඒකෙදි අපි කරන්නේ අපේ URL එක inspect කරන්න ඕනේ. URL එක inspect කරාම අපිට බලා ගන්න පුළුවන් URL is not on Google කියන message එක. ඒ වගේම page indexing page is not indexed crawled currently not indexed. ඒ වගේම මෙතන පහළ තියෙන discovery crawl and indexing කියන මෙන්න මේ details අපිට බලා ගන්න පුළුවන්. අපි දැන් කරන්න ඕන test live URL කියන action එක. අපි මේක click කරාම අපිට බලා ගන්න පුළුවන් testing live URL. මේ live test එක අවසානයේදී අපිට බලා ගන්න පුළුවන් URL is available to Google, page availability, page can be indexed, mobile usability, page is usable on mobile, මේ messages ටික. page availability එක expand කරාම අපිට බලා ගන්න පුළුවන් URL will be indexed only if certain conditions are met. අපි click කරලා බලමු මොනවද මේ certain conditions. එතන තියෙනවා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මොනවද Google එක අපිට දීලා තියෙන conditions. මොනවද key points.
මේකේ තියෙන කන්ඩිෂන්ස් මේ page එක fulfill කරලා තියෙනවා නම් මේ page එක Google එක index කරනවා. අපි ඊට පස්සේ කරන්න ඕන මෙන්න මේක indexing වලට request කරන එක. ඒකට අපි request indexing කියන එක click කරනවා. ඒක click කරාම page එක indexing වලට submit වෙනවා. ඊළඟට අපි කරන්න ඕන pages වලට ගිහින් අපේ issue එක open කරගෙන මේ issue එක validate fix කරන එක. මේකට අපි මෙන්න මේ validate fix කියන බටන් එක ක්ලික් කරන්න ඕන. ඒක ක්ලික් කරාම මෙතන validation started කියලා අපට message එකක් පෙන්නනවා. අපි නැවත pages වලට ඇවිත් මේ tab එක refresh කරාම අපිට බලා ගන්න පුළුවන් අපේ issue එකට අදාළ validation එක started වෙලා තියෙනවා. ඉතින් මෙන්න මෙහෙම තමයි crawl currently not indexed කියන issue එක આવොත් ඔයා මේ issue එක resolve කරන්න ඕනේ. ඉදිරියේදීත් මේ වගේ වැදගත් දේවල් බලන්න අපේ channel එක subscribe කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.